ඔයාට ඉංග්‍රීසි කතා කරන්න නම් පැටලෙන්නේ නැතුව ඔයා අනිවාර්යයෙන්ම එදිනෙදා ජීවිතයේ සිදුවීම් වලට සම්බන්ධ ඉංග්‍රීසි වචන දැනගෙන ඉන්න ඕනේ. අදත් මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්නේ බාත්රූම් එකට සම්බන්ධ ඉංග්‍රීසි වචන. නැත්නම් ඉංග්‍රීසි යෙදුම් මොනවද කියලා. ඒ නිසා වීඩියෝ එකත් එක්ක ඉවර වෙනකන් එකතු වෙන්න. ඔයාට මේ එකතුනොත් දැනගන්න පුළුවන් බාත්රූම් එකට සම්බන්ධ සියලුම ඉංග්‍රීසි වචන. Number 1 sink. එහෙම නැත්නම් sink basin. මොකක්ද මේ sink එක? නැත්නම් sink basin එක කියලා කියන්නේ? ජලය එක් රැස් වන බේසම මේ බේසමට තමයි sink basin එක කියලා කියන්නේ. ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් ටැප් එකෙන් වතුර ඇරියට පස්සේ වතුර එක් රැස් වන භාජනය නැත්නම් බේසමට තමයි sink basin එක කියලා කියන්නේ. හැබැයි මේ වචන ගොඩක් තියෙන්නේ ඉංග්‍රීසි වලින්. ඒ නිසා මම මේ සිංහල තේරුම දැම්මට ඔයා මේවා ඉගෙන ගන්නකොට සම්පූර්ණයෙන්ම ඉංග්‍රීසියෙන් මතක තියාගන්න ගොඩක් පැහැදිලි වෙන්න තමයි මම සිංහල තේරුමත් මෙතන දාලා තියෙන්නේ. Number 2 water handles. Water handles කියලා කියන්නේ ඔයා ජල කරාමය අරින්න පාවිච්චි කරන අල්ලන නැත්නම් handle එකට තමයි tap එක අරින්න පාවිච්චි කරන අල්ලනට තමයි handle එක කියලා කියන්නේ. water handles කියලා අපි කියනවා. Number 3 drain. Drain කියලා කියන්නේ sink එකට එකතු වෙන වතුර ගමන් කරන ස්ථානය. වතුර බටේට තමයි අතනම drain කියලා කියන්නේ. ජලය ඉවත් කරන කානුවට මේක සීල් කරන්න පුළුවන්. වාට පුළුවන් සීල් කරලා වතුර එකතු කරගන්න. නැත්නම් සීල් එක අයින් කරලා වතුර ඉවත් කරගන්නත් පුළුවන් මේ drain එක පාවිච්චි කරලා. Number 4 plumbing. Plumbing කියලා කියන්නේ ජල නල වලට වතුර බට වලට තමයි සාමාන්‍යයෙන් plumbing කියලා කියන්නේ. sink එකට එහෙම නැත්නම් bathroom එකට වතුර එන වතුර බට වලට තමයි plumbing කියන්නේ. plumber කියලා කියන්නේ ජල නල කාර්මිකයාට මේවා සම්බන්ධයෙන් වැඩ කරන පුද්ගලයාට තමයි plumber කියලා කියන්නේ. Number 5 toilet. ටොයිලට් කියන්නේ වැසිකිළියට. මේ වචනේ ඔයාලා හැමෝම දන්නවා. මෙතෙන්දි වැදගත් දේ තමයි බාත්රූම් එක ඇතුලේ තමයි සාමාන්‍යයෙන් ටොයිලට් තියෙන්නේ. ඉතින් මේ ඡායාරූපයෙන් පේන කොටසට තමයි සාමාන්‍යයෙන් ටොයිලට් කියලා කියන්නේ. හැබැයි ලංකාවේ වෙනමත් ටොයිලට් තියෙනවා. ඒක ප්‍රශ්නයක් නෑ. සාමාන්‍යයෙන් මේ ඒරියා එකට තමයි ටොයිලට් නැත්නම් වැසිකිළිය කියලා අපි කියන්නේ. Number 6 toilet lid. lid කියන්නේ පියනට. වැසිකිළිය පාවිච්චි කරන්නේ නැති වෙලාවට වහලා තියෙන පියනට තමයි toilet lid එක කියලා කියන්නේ. Number 7 toilet seat. වැසිකිලි ආසනයට තමයි toilet seat කියලා කියන්නේ. අපි toilet එකට ගිහිලා ඉඳ ගන්න ආසනයට තමයි මේ toilet seat එක කියලා කියන්නේ. Number 8 toilet bowl. වැසිකිලි බේසම. මේ සමස්ත ඡායාරූපයෙන් පේන කොටසට තමයි toilet bowl එක කියලා කියන්නේ. සාමාන්‍යයෙන් toilet එකේ ප්‍රධාන කොටස තමයි මේ toilet bowl එක. Number 9 flusher. toilet handle. ඔයා වැසිකිළිය පාවිච්චි කළාට පස්සේ ඒකට වතුර දාන්න අවශ්‍ය වෙනවනේ. ඉතින් මේ වතුර දාන්න අවශ්‍ය කරන කෑල්ලට තමයි flusher එක කියලා කියන්නේ. නැත්නම් toilet handle එක කියලා කියන්නේ. අපි වතුර දානවට තමයි flush කරනවා කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ. Number 10 toilet brush. අපි වැසිකිළිය පිරිසිදු කරන්න පාවිච්චි කරන පිරිසිදු කරන්නේ නැත්නම් brush එකට තමයි toilet brush කියලා කියන්නේ. Number 11 toilet paper. අපි වැසිකිලි ගියාට පස්සේ පාවිච්චි කරන paper වලට තමයි වැසිකිලි කඩදාසිය නැත්නම් toilet paper කියලා කියන්නේ. Number 12 shower. නැත්නම් ජල විදිනය කියලා මම මේක සිංහලෙන් හඳුන්වලා තියෙනවා. shower එක කියලා කියන්නේ අපි නාන්න පාවිච්චි කරන නැත්නම් ඇඟ හොදන්න පාවිච්චි කරන මේ ජල විදිනය තමයි shower එක කියලා කියන්නේ. Number 13 bathtub. bathtub කියලා කියන්නේ නාන්න පාවිච්චි කරන නාන තටාකයට. ඉතින් සාමාන්‍යයෙන් bathroom වල මේවා නැහැ. හැබැයි ටිකක් විශේෂ විදිහට හදපු bathroom වල අපිට bathtub එකක් එක බලා ගන්න පුළුවන්. ඔයාට වෙනම නාන්න මේ bathtub එක පාවිච්චි කරන්න පුළුවන්. Number 14 shower head. shower head කියලා කියන්නේ ජල විදිනේ හිසට. ඔයා shower එක ගත්තොත් එහෙම එකේ මූලික කොටස තමයි shower head එක කියලා කියන්නේ. Number 15 මේ shower head එක කොටස් දෙකකට අපිට බලා ගන්න පුළුවන්. වෙන් කරන්න බැරි එහෙම නැත්නම් වෙන් කළ හැකි කියලා. අපි වෙන් කරන්න බැරිව wall එකේ නැත්නම් බිත්තියේ හයි කරලා තියෙනවට කියන්නේ fix shower කියලා. හැබැයි ඔයාට වෙන් කළා ඔයාට ඕන විදියට අහකට අරගෙන පාවිච්චි කරන්න පුළුවන් shower එකට අපි කියන්නේ detachable shower කියලා. Number 16 shampoo. එහෙම නැත්නම් conditioner කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන් ඕනම වචනයක්. හිස සෝදන දියර වලට තමයි shampoo එහෙම නැත්නම් conditioner විදියට ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ වචන සාමාන්‍යයෙන් තියෙන ඉංග්‍රීසියෙන්ම තමයි අපි ලංකාවේ පාවිච්චි කරන්නේ ඉංග්‍රීසියෙන්ම තමයි. මම සිංහල යෙදුම දාලා තිනවා ඔයාට අවශ්‍ය වුණොත් කියලා. Number 17 bath
සෝප් සාමාන්‍යයෙන් සබන් වර්ග කිහිපයක් තියෙනවා. අපි වැඩියෙන්ම පාවිච්චි කරන මේ සබන් කැටවලට ඉංග්‍රීසි වලින් කියන්නේ බාර් සෝප්. එහෙම නැත්නම් සබන් කැට කියලා අපි සිංහලෙන් කියනවා. number 18 liquid soap. සබන් දියර වශයෙන් උත් තියෙනවා. යමක් දියර වශයෙන් තියෙනවා අපි liquid එකක් කියලා කියන්නේ. ඉතින් මේ liquid එකට අපිට පුළුවන් වතුර දාලා පාවිච්චි කරන්න. ඉතින් සබන් දියර වලට ඉංග්‍රීසි වලින් කියන්නේ liquid soap කියලා. number 19 අපි ඇඟ අතුල්ලන්න පාවිච්චි කරන මේ රෙදි කෑල්ලට තමයි මෙන්න මේ වචන ටික කියන්නේ. ඉතින් ඇමරිකාවේ නම් සාමාන්‍යයෙන් ලූෆා කියලා කියනවා, ස්පොන්ජ් කියලාත් කියනවා, වගේම wash cloth කියලාත් කියනවා. කැමති වචනයක් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. number 20 bath towel. අපි ඇඟ හේදුවට පස්සේ නැත්තම් නෑවට පස්සේ පිහදාන්න ගන්න මේ රෙදි කෑල්ලට තමයි bath towel එක කියලා කියන්නේ. තුවාය කියලා අපි සිංහලෙන් කියනවා. ඉතින් සාමාන්‍යයෙන් මේකත් ඉංග්‍රීසි වලින්ම තමයි ගොඩක් හඳුන්වන්නේ. number 21 towel rack. ටවල් රැක් කියලා කියන්නේ තුවාය නැත්තම් ඔයාගේ ඇඳුම් රඳවලා තියෙන රැක් එකට ඒ රාක්කයට තමයි ටවල් රැක් කියලා කියන්නේ. number 22 toothbrush. toothbrush පාවිච්චි කරන්නේ දත් මදින්න. ඉතින් දත් බුරුසු වලට තමයි සාමාන්‍යයෙන් toothbrush කියලා කියන්නේ. ඕගොල්ලෝ මේකත් දන්න වචනයක්. number 23 toothbrush holder. ඔයාගේ දත් බුරුසු පාවිච්චි කරන්නේ නැති වෙලාවට රඳවා තියන්න පාවිච්චි කරන මේ කොටස තමයි මේ රැක් එකට තමයි දත් බුරුසු රඳවෙන්නේ නැත්නම් toothbrush holder එක කියලා කියන්නේ. number 24 toothpaste. toothpaste කියලා කියන්නේ දත් බේත් කියලාත් අපි කියනවා. දන්තාලේප වලට තමයි toothpaste කියලා කියන්නේ. ඉතින් දන්තාලේප සාමාන්‍යයෙන් washroom එකේ තියෙන දෙයක්. number 25 hair dryer. හිසකේස් වියලන්න පාවිච්චි කරන උපකරණයට තමයි hair dryer එකක් කියලා කියන්නේ. ඉතින් මේක සාමාන්‍ය bathroom එක ආශ්‍රිතව තමයි තියෙන්නේ. number 26 මේක ඔයාලට අලුත් වචනයක් වෙන්න පුළුවන්. laundry කියන වචනය. මේ laundry කියන වචනය කියන්නේ ඔයා ඇඳලා ඉවර වෙලා රෙදි හොදන්න නියමිත වෙලා තියෙන ඇඳුම් වලට තමයි laundry කියලා කියන්නේ. සාමාන්‍යයෙන් ටිකක් අපවිත්‍ර වෙච්ච ඇඳුම් වලට අපි කියනවා dirty laundry කියලාත් අපි කියනවා. number 27 අවසාන වචනය laundry basket. රෙදි සෝදන්න කලින් අපි එකතු කරලා තියෙන මේ බේසමට තමයි laundry basket එක කියලා ඉංග්‍රීසි වලින් කියන්නේ. සාමාන්‍යයෙන් මේවට තමයි රෙදි එකතු කරලා ඔයා wash කරන්න කලින් තියලා තියන්නේ. හරි guys, ඔයාලා කැමති නම් දිගටම මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යයෙන්ම subscribe කරන්න channel එක, like එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. ඒ වගේම ඔයාට පුළුවන් මේ වීඩියෝස් යාළුවොත් එක්ක share කරලා මේ channel එක තවත් grow වෙන්න මේ channel එකට support කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. හැමෝටම good luck. හැමෝටම goodbye.